தெருவன் சரணாய் ஆயுபோவான் பிரிவன தகம் பாசலப்பே யூடியூப் நாளிகா போத்சே சாமானி பில பிலித்துரு சாக்சாவான் தெதாஸ் விசி தேக மெய் மாசே புத்த தர்மே பிரஸ்ன பத்திரே விசார பிரஸ்ன தேக தேவனி கொட்டசே தேவனி பிரஸ்னிய சாக்சா கரானட்ட சூதானம் வென்னி பிரிவன தகம் பாசலப்பே யூடியூப் நாளிகாவ ஒஸ்சே ஒபட மே சாக்சாவான் சமக சம்பந்த வென்னட புலுவான் தவத் போஹோ தகம் அத்யாபனிக சாக்சாவான் வெடசடஹன் நரபீம சந்தஹா அத்யனே கிரீம சந்தஹா விபாக பஹசு கரகனீம சந்தஹா பிரிவென்ன தஹம் பாசல அபே நாலிகாவ சமக சம்பந்த வென்னட கேலா ஒபட மதக் கரனவா எஹமனம் அபி பலமு தேவனி பிரஸ்னிய குமக்த கேலா தேவனி பிரஸ்னிய பிரஸ்ன பத்தரே மே ஒப தகின்னே தேவனி பிரஸ்னிய புது தஹமே உகன்வன பிரதான பாவனா க்ரம தேக நாம் கரன்ன இன் எக் பாவனா க்ரமயக் செகவின் ஹந்துன்வன்ன சிஸ்ய ஜீவிதே சார்த்தகத்வே சந்தஹா பாவனாவ உபயோகீ கரகத ஹேகி ஆகாரே பஹதன்ன கியன பிரஸ்ன அனு பிரஸ்ன துணக் திபெனவா லகுனு லெபென பிலிவெல தமை புது தஹமே உகன்வன பிரதான பாவனா க்ரம தேக நாம் கரன்னட கியன பிரஸ்னே சந்தஹா லகுனு லெபெனவா தேகக் இன் எக் பாவனா க்ரமயக் செகவின் ஹந்துன்வன்ன கியன பிரஸ்னே சந்தஹா லெபெனவ லகுனு துணக் சிஷ்ய ஜீவிதே சார்த்தகத்வே சந்தஹா பாவனாவ உபயோகீ கரகத ஹேகி ஆகாரே பஹதன்ன கியன பிரஸ்னே சந்தஹா லெபெனவ லகுனு பஹக் லகுனு தேகாய் மே பிரஸ்னே சந்தஹா லகுனு துணாய் துங்கினி பிரஸ்னே சந்தஹா லகுனு பஹாய் லகுனு தஹயக் லெபெனவ தேவனி கொட்டசேதி கெட்டு பிரஸ்ன தஹயட அமதரவ தோரா கன்னட ஓன பிரஸ்ன ஹதரக் ஏ பிரஸ்ன ஹதரின் எக பிரஸ்னேகட லக்குனு தஹய பெகின் தமை லெபென்னே லக்குனு லெபென பிலிவெல தமை ரோமி லக்கன் எக சந்தஹா லக்குனு தேகக் ரோமி லக்கன் தேக சந்தஹா லக்குனு துணக் ரோமி லக்கன் துண சந்தஹா லக்குனு துணக் விதிஹெட தமை லெபென்னே எஹமனம் அபி சாகச்சாவ ஆரம்ப கரமு புதுதஹமே உகன்வன பிரதான பாவனா க்ரம தேக நம் கரன்ன புதுதஹமே இகன்வன பிரதான பாவனா க்ரம தேக நம் கரன்ன அபி தன்னவா சமத பாவனாவ சஹ விதர்சனா பாவனாவ சமத பாவனாவ சஹ விதர்சனா பாவனாவ தமை புதுதஹமே இகன்வன பிரதான பாவனா க்ரம தேக பவட பத்வேனே புதுதஹமே இகன்வன பிரதான பாவனா க்ரம தேக சமத பாவனாவ விதர்சனா பாவனாவ ஈட அமதரவ சமாதி பாவனாவ சித்த பாவனாவ த்ரிலக்ஷண பாவனாவ எஹம அபிட்ட பிலிதுரு தக்வன்னடத் புலுவங்கம தியனவா மம ஏகன கீலா தென்னங் ஒப சமஹர விட ஏ விதியட பிலிதுரு சபயன்னடத் ஏதி பிரதானவ அபி சமத பாவனாவ விதர்சனா භාවනාව කියලා අපි ලිව්වනම් පිළිතුරු නිවැරදි ලකුණු දෙකම ලබා ගන්න පුළුවන්. මේ සමත භාවනාවම හඳුන්වන්නට චිත්ත භාවනාව කියලා යෙදෙනවා. චිත්ත භාවනාව ඊළඟට සමාධි භාවනාව சமாதி பாவனாவ ஏ தேகம எதுவாத் லகுனு லெபெனவா ஈலங்கட்ட விபஸ்ஸனா பாவனாவ விபஸ்ஸனா பாவனாவ த்ரிலக்ஷண பாவனாவ ත්‍රිලක්ෂණ භාවනාව ප්‍රඥා භාවනාව කියලත් කියනවා.
ඒ විදිහට ලිව්වනම් ඔය මේ ඔක්කොම ලියන්නට ඕනේ නැහැ. ඔබ ලියන්නට ඕන සමාධි භාවනාව, විපස්සනා භාවනාව හරි, එහෙම නැත්නම් සමත භාවනාව, විදර්ශනා භාවනාව හරි මේ එකක් හරි ලියලා තියෙනවා නම්, ඒ කියන්නේ සමාධි භාවනාව හඳුන්වන නම් දෙකක්ම ලියලා තිබුණා කියලා ලකුණු දෙකක් ලැබෙන්නේ නැහැ. හැබැයි සමත භාවනාව සහ විදර්ශනා භාවනාව හඳුන්වන නම් දෙකක් නම් ඔබ ලියලා තියෙන්නේ ඔබට ලකුණු ලබා ගන්නට පුළුවන්. ඔබට ලකුණු ලබා ගන්නට පුළුවන්. හරි. ඊළඟට ඊළඟ ප්‍රශ්නේ තමයි ඉන් එක් භාවනා ක්‍රමයක් සැකවින් හඳුන්වන්න. ඉන් එක් භාවනා ක්‍රමයක් සැකවින් හඳුන්වන්න. සැකවින් කියලා කියන්නේ කෙටියෙන්. ලකුණු තුනයි ලැබෙන්නේ. ගොඩාක් විස්තර ලියන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. අපි ගමු සමත භාවනාව. සමත භාවනාව මෙම භාවනාව හිත සමාධිගත කර ගැනීමට හේතු වන භාවනාවක් වන අතර එෙහිදී කර්මස්ථාන 40ක් ඔස්සේ සිත සමාධිමත් කරගත හැකිය. එම කර්මස්ථාන ඔස්සේ හිත සමාධිගත කරගත් පසු පංච අභිඥා, අෂ්ට සමාපatti ආදී සමාපත්තීන් වලට සහ අභිඥාවන් උපදවාගත හැකිය. මෙය ලෞකික භාවනාවක් වන අතර තාවකාලිකව කෙලෙස් යටපත් කර ගනිමින් සිතෙහි එකඟතාවයක් ඇති කර ගැනීම මෙම භාවනා ක්‍රමය තුලින් සිදු කරනු ලබනවා. ඔය විදිහේ පොඩි විස්තරයක් අපිට ලියන්නට පුළුවන්. සමේතීති සමතෝ. සමේතීති සමතෝ යනුවෙන් සමතේ යනු සිත සමාධිගත කර ගැනීම විස්තර වී තිබේ. ඔය විදිහට වාක්‍ය කිහිපයකින් ඔබට ඒ හැඳින්වීම කරන්නට පුළුවන්. සමේතීති සමතෝ යනුවෙන් සමතේ යනු සිත සමාධිගත කර ගැනීම යනුවෙන් විස්තර වී තිබේ. ඒ විදිහට අපිට කියන්නට පුළුවන් සමාධි භාවනාව, ඒ වගේම චිත්ත භාවනාව, ඒ විදිහේ නම් වලිනුත් මේ භාවනාව හඳුන්වනු ලබනවා කියලත් අපිට හැඳින්වීමේදී කියන්නට පුළුවන්. ඊළඟට විපස්සනා භාවනාව අනිච්චාදි වශයෙන් විවිදේහි ආකාරේහි පස්සතිති විපස්සනා. අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් ලෝකේ පිළිබඳව දැකීම තමයි විපස්සනා භාවනාව කියලා කියන්නේ. මේ දෙකම ඔබ ලියන්නට අවශ්‍ය නැහැ. ඔබ හැඳින්වීම කරන්නේ සමාධි භාවනාව නම් සමාධි භාවනාව ගැන පමණයි ඔබ හැඳින්වීම කරන්නට ඕන. ඔබ විපස්සනා භාවනාව නම් හඳුන්වන්නේ මේ විදිහට අපිට හඳුන්වන්නට පුළුවන් අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් ලෝකයේ දෙස බැලීම, ලොව පවතින්නා වූ අනිත්‍ය දුක්ඛ අනාත්ම යන ලක්ෂණ තුනට අනුව ලෝකය තේරුම් ගැනීමට කටයුතු කිරීම, ප්‍රඥාව පහළ කර ගැනීම, ඒ සඳහා නුවණ මෙහෙයවීම, අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් ලෝකයේ දැකීම, ලෝකය හා සත්වයා පිළිබඳව දැකීම තමයි විපස්සනා භාවනාව තුළින් සිදු කෙරෙන්නේ. ඒ වගේම විපස්සනා භාවනාව බුදුදහමට සුවිශේෂිත වූ භාවනාවක්. බුදුදහම තුළින්
ආසවක්ක ඥානෙ පහල කර ගැනීම සඳහා සියලු දුක් කෙලවර කිරීම සඳහා දුරු කිරීම සඳහා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම සඳහා නිවන් අවබෝධ කර ගැනීම සඳහා මාර්ගඵල අවබෝධයට පත්වීම සඳහා හේතු වන්නේ මෙන්න මේ විපස්සනා භාවනා ක්‍රමයයි කියලා අපිට පිළිතුරු සපයන්නට පිළිතුරු දක්වන්නට පුළුවන්කම තියෙනවා. හරි ඊළඟට අපි ශිෂ්‍ය ජීවිතයේ සාර්ථකත්වය සඳහා භාවනාව ප්‍රයෝගී කරගත හැකි ආකාරය පහදන්න කියලා කියනවා. ශිෂ්‍යෙක් විදිහට අපිට භාවනාව වැදගත් වෙන්නේ ඇයි කියන කාරණය අපිට පුළුවන් කරුණු කිහිපයක් යටතේ සාකච්ඡා කරන්නට. ශිෂ්‍යෙක් විදිහට අධ්‍යාපනයේ ලබද්දී අපිට අනිවාර්යයෙන්ම මතක ශක්තිය ඉගෙනීමේදී මතක ශක්තිය වැඩිවීම අවශ්‍ය වෙනවා. එතකොට කරුණු විදිහට අපිට දක්වන්න පුළුවන් හැඳින්වීමක් අපි සිද්ධ කරනවා. භාවනාව යනු හිත සංවර කර ගැනීම සඳහා යොදා ගන්නා වූ ඉතාමත් වටිනා වූ ක්‍රමවේදයක් ලෙස බුදුදහමේ උගන්වනු ලබනවා. ශිෂ්‍ය ජීවිතයේදීත් මෙම භාවනාව ශිෂ්‍ය ජීවිතයේ අධ්‍යාපනික කටයුතු සාර්ථකත්වයට පත් කර ගැනීම සඳහා උපයෝගී කරගත හැකි මතක ශක්තිය වර්ධනය වීම, ඒ වගේම ඕනෑම දෙයක් ඉතා ඉක්මනින් වටහා ගැනීමේ ශක්තිය ඇති කර ගැනීම, අලසකම ආදී මානසික ව්‍යාධීන් මානසික ගැටලු දුරු කර ගැනීමට හැකියාව ලැබීම, ඒ වගේම ධාරණ ශක්තිය වර්ධනය කර ගැනීමට හැකියාව ලැබීම, ඒ වගේම ඥාන ශක්තිය වැඩි දියුණු කර ගැනීමට හැකියාව ලැබීම, මේ ආදී වාසි රාශියක් අධ්‍යාපනික ජීවිතයේදී භාවනාවට යොමු වීම තුළ අපිට ලබාගත හැකි කියන පිළිතුරු ටික ගොනු කරලා අපිට පුළුවන්කම තියෙනවා පිළිතුර ගොනු කරන්නට. මම නැවත වතාවක් සිහිපත් කරන්නම්. මෙතනදී අපිට යොදා ගන්නට පුළුවන් තේමාවන් මොනවද කියලා. සිත සංවර වීම. සිත සංවර වීම නිසා ඉගෙන ගන්නා වූ උගන්වන්නා වූ කරුණු निराවුල්ව මතකෙහි රඳවා ගැනීමට හැකියාව ලැබීම. කියා දෙන දේ හෝ කියවන දේ වහා අවබෝධ කර ගැනීමට හැකියාව ලැබීම. උත්සාහය උනන්දු ආදී මානසික තත්වයන් ඇති කරගෙන අලසකමින් තොරව කටයුතු කිරීමට හැකියාව ලැබීම. ධාරණ ශක්තිය වැඩිවීම. ගැටලු පිළිබඳව ඉතා ඉක්මනින් निराවුල් අවබෝධයක් ගණිත ගැටලු වගේ විසඳීමේදී ඉතා ඉක්මනින් ඒ ගැටලු තේරුම් ගැනීමට හැකියාව ලැබීම. නිවැරදි තීරණ ගැනීමේ හැකියාව ලැබීම. ඥාන ශක්තිය වැඩිවීම. විචක්ෂණ බුද්ධිය වැඩිවීම. මේ විදිහේ ගුණධර්ම එහෙම නැත්නම් ඒ විදිහේ ලක්ෂණ ඇති කර ගැනීම සඳහා විභාගවලින් ඉතා සාර්ථක ප්‍රතිඵල කරා ගොස් අධ්‍යාපනික ජීවිතයේ සාර්ථක කර ගැනීම සඳහා භාවනාව තුළින් එවැනි ගුණධර්ම ප්‍රගුණ කරගත හැකි ඇති කරගත හැකි කියලා අපිට පිළිතුරු ඉදිරිපත් කරන්නට පුළුවන්කම තියෙනවා. ඉතින් මුද්‍රණය කරමින් ටයිප් කරමින් මේ සාකච්ඡාව සිදු කරන්නට කටයුතු කළේ නැහැ. වෙලාව ගත වෙන නිසා. ඉතින් කෙසේ නමුත් අපි පිළිතුරු සාකච්ඡා කරන්නට යෙදුණා. පිළිතුරු සාකච්ඡා කරන්නට යෙදුණා. පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාවෙන් තමයි මේ සාකච්ඡාවන් අපි පවත්වන්නේ. ඊළඟට අපි ඉතාමත් ඉක්මනින් බලාපොරොත්තු වෙනවා තුන්වෙනි ප්‍රශ්නය සඳහා පිළිතුරුත් මේ ආකාරයෙන් සාකච්ඡා කරන්නට. එසේනම් පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාවත් සමග සම්බන්ධ වෙන්නට කියලා ඔබට මතක් කරන ගමන් 2022 මේ මාසයේ සාමාන්‍ය පෙළ බුද්ධ ධර්මයේ ප්‍රශ්න පත්‍රයේ විචාර ප්‍රශ්න 2 සඳහා පිළිතුරු සාකච්ඡා කිරීම අවසන් කරනවා. තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින්.